ඉතින් අද මම ඔයගලන්ට පෙන්වන්න යන්නේ දැනුම ගන්න මම පාවිච්චි කරන ප්‍රධාන YouTube channels 5ක්. ඊට වඩා ගොඩක් channels මම බලනවා. නමුත් පළවෙනි දවසේ විදිහට මම අද ඔයගලන්ට මේ channels 5 හඳුන්වා දෙන්න තීරණය කරා. ඉතින් මේ channels ඉංග්‍රීසි භාෂාවෙන් තියෙන්නේ. සිග්නල් channels වලින් දැනුම ගන්න එක කිසි ප්‍රශ්නයක් නෑ. නමුත් ලෝකයේ දැනුම ගන්න නම් ලෝකෙත් එක්ක හැප්පෙන්න නම් ඔගොල්ලෝ එජ් එකේ knowledge එකේ frontier එකේ ඉන්න ඕන. knowledge එක ඉස්සරහටම යන තැන ඉන්න ඕනේ නම් මේ channels 5 subscribe කරන්න. ඊට අමතරව මම තව channels ගේන්නම් පස්සේ. ඉතින් මේ channels 5 තුලින් මේක ඉංග්‍රීසි භාෂාවෙන් ඔයගලන්ට ගොඩක් දේවල් සමහරවිට තේරුම් නැති වෙන්න පුළුවන්. තේරුම් නැතුණා කියලා සැලෙන්න එපා. එකම වීඩියෝ එක දෙතුන් පාර බලලා ඒක තේරුම් ගන්න උත්සාහ කරන්න. මොකද පළවෙනි පාර බලනට වඩා දෙවෙනි පාර බලද්දී අනිවාර්යෙන් චුට්ටක් හරි වැඩියෙන් තේරෙනවා. ඉතින් සාමාන්‍ය YouTube දිනචරියාවේ අනිවාර්යෙන් මේ වගේ channels වලින් වීඩියෝස් දෙකක්වත් බලන්න මතක තියාගෙන මෙන්න මම පළවෙනි channel එක ඔයගලන්ට හඳුන්වා දෙනවා. CrashCourse කියන්නේ මේ edutainment වල ප්‍රධාන channel එකක්. ඒතකොට edutainment කියලා කියන්නේ මොකද්ද? අපි සාමාන්‍යයෙන් දන්නේ entertainment වත් education වත් නෙමෙයි. ඒ දෙකේම combination එකක්. ඒ කියන්නේ interactive විදිහට boring නොවන විදිහට අපිට ඉගෙන ගන්න අවස්ථාව සලසලා දීම තමයි edutainment කියන්නේ. ඒතකොට edutainment යටතේ උඩින් වෙන channel එකක් තමයි CrashCourse. ඒකේ මේ handle එක ඔයගලන්ට පේනවා. මම දැන් ලොකු කරලා දාලා තියෙනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ channel එක subscribe කරන්න. මේක ඉංග්‍රීසි භාෂාවෙන් ලෝකයේ තියෙන විවිධ subjects ගණනාවක් හරි අපූර්වට හොඳ වීඩියෝ quality එකකින් ඒ වගේම animation quality එක උපරිමයි. හොඳට පැහැදිලි කරලා දෙන channel එකක්. ඉතින් බලන්න මේකේ subscribersලා ඉන්න ගාන මිලියන 14කට වැඩි subscribersලා ඉන්නවා. අපි යම් වීඩියෝස් වලට ඔයගලන්ට පේනවා latest videos මොනවද කියලා climate and energy ඊට පස්සේ relationships, politics, physics මේ හැම දෙයක්ම කතා කරනවා. අපි යම් playlist වලින් තමයි ඔයගලන්ට එක එක subject එක වෙන වෙනම මේගොල්ලෝ පෙන්නන්නේ. ඉතින් මෙතන තේරෙනවා මේ ඔයගලන්ට history, social science, physical science, life science, math, logic මේ ඕනේ subject එකක් ගැන මේ වගේ කතා කරනවා. අපි නිකන් එකක් ඇතුළට ගිහිල්ලා බලමු මොන වගේද content එක කියලා. දැක්කද? එතකොට මේක හරිම හොඳ වීඩියෝ quality එකකින් animations එක්ක boring නොවන විදිහට ඊටාම හොඳ presenters දාලා මේගොල්ලෝ මේවා අපිට උගන්වනවා. මම මේකේ sound play කරන්න යන්නේ නැහැ copyright වදින නිසා. ඉතින් මෙන්න මේ වගේ ඊටාම සාර්ථකව මේ channel එක මම අවුරුදු ගාණක් තිස්සේ පරිහරණය කරනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති subject එකකින් දීර්ඝ කාලීනව හොඳ දැනුමක් එකතු කරගන්න මේ channel එක වටිනවා. හරි. අපි ඊළඟ channel එකට යමු. ඊළඟ channel එක mustard. ඒතකොට mustard කියන channel එක ඔය තියෙන screen එකේ mustard කියන channel එක ගොඩක්ම කතා කරන්නේ මේ human innovations ගැන. එහෙම නැත්නම් inventions ගැන. ඒ වගේම ඉතිහාසයේ සහ අනාගතයේදී මිනිස්සු කරන්න බලාපොරොත්තු වෙන build කරන්න බලාපොරොත්තු වෙන engineering පැත්තේ projects ගැන තමයි මේක කතා කරන්නේ. ඉතින් හරිම exciting ලෝකයේ මෙහෙම දේවල් වෙලා තියෙනවද කියලා පුදුම හිතෙන තොරතුරු ඉතාම හොඳ 3D animation විදිහට මේ channel එකේ උගන්වනවා. ඒ වගේම කතා බහ කරන එක narrate කරන කෙනාත් බොහොම professional විදිහට ඒක කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ගොඩක්ම මේකේ තියෙන්නේ මේ aviation ගැන, ඒ වගේම engineering ගැන. ඉතින් මම නිකන් එකක් ඇතුළට ගිහිල්ලා පෙන්නන්නම්. මේ තියෙන්නේ බලන්න animation quality එක. වෙලාවකට හිතෙනවා මේ වගේ quality channel එකක් ඔයගලන්ට මිස් වුනේ කොහොමද කියලා නේද? ඉතින් මේකේ aviation වලට engineering වලට ඒ වගේ දේවල් වලට military පැත්තට ආසයට මේ channel එක ඉතාම වැදගත් වෙයි. මොකද මේකේ ඉතාම හොඳට animation එක ඇත්ත footage එකත් මේකේ කතා කරනවා. ඊට අමතරව මේගොල්ලන්ගේ subscription service එකකුත් තියෙනවා. කැමති නම් ඒකට join වෙන්න පුළුවන්. එතකොට ඔයගලන්ට මේ වගේ videos YouTube එකට release කරන්න කලින් සහ YouTube එක release නොකරන විශේෂ videos ගණනාවක් මේගොල්ලන්ගේ වෙනම package එකක තියෙනවා. ඔන්න ඒකත් බලන්න හැයි. නමුත් YouTube එකේ තියෙන ප්‍රමාණය ඉතාම ප්‍රමාණවත් හරිම ලස්සනට ඒගොල්ලෝ වැඩේ කරනවා. අපි යන් ඊළඟ channel එකට. ඊළඟ channel එක තමයි Veritasium. මේ තියෙන Veritasium කියලා. එතකොට මේ Veritasium කියන channel එක ගොඩක්ම physics ගැන කතා කරන channel එකක්. ඒ වගේම string theory, එතකොට astronomy, ඒ වගේම physical අපි හිතමු පරමාණු ඇතුලේ මොකද වෙන්නේ, quantum realm එක ඔන්න ඕවා තමයි ඒකේ කතා කරන්නේ. ඉතින් මෙන්න මේ channel එකත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ නරඹන්න ඕනේ. හැබැයි මේක ටිකක් advance. ඒ කියන්නේ මේක කියන දේවල් තේරුම් ගන්න ඔයගලන්ට එකපාරටම බැරි වෙයි. හැබැයි මම එන්කරේජ් කරනවා එකම වීඩියෝ එක 3-4 පාර හරි බලලා මේවා තේරුම් ගන්න උත්සාහ කරන්න. මොකද ඒ ඔස්සේ ඔයගලන්ගේ ක්‍රිටිකල් තින්කින් එක වැඩි වෙනවා. ඒ වගේම මනස වඩාත් විවෘත වෙනවා අලුත් දේවල් වලට. ඉතින් අර හැමදාම බලන වල්පල් නැතුව ටිකක් අපිට ප්‍රබුද්ධව හිතන්න අවශ්‍ය නම් මේ channel එක මරු. ඉතින් මේක ගොඩක් ඔය philosophy කියන්නේ scientific philosophy එක අමුතු ප්‍රශ්න කිරීම වෙනවා. ඉතින් ඒ ප්‍රශ්න කිරීමුත් එක්ක එයා වීඩියෝස් කරන ඒ වගේම එක්ස්පෙරිමෙන්ටේෂන් උත් ගොඩක් පෙන්නනවා. මේක කරන්නේ PhD holder කෙනෙක්. මේ ඉන්නේ PhD holder කෙනෙක්. ඉතින් එයාගේ නම ඩෙරෙක්. ඒතකොට මේ ඩෙරෙක් කරන මේ channel එක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ විද්‍යාව ගැන උනන්දුවක් තියෙන හැමෝම නැරඹිය යුතු channel එකක්. ඊළඟ channel එක GrowlingSidewinder. ඒතර GrowlingSidewinder කියන channel එක මම ඇත්තටම දිනචරියාවේ එක අංගයක් කරගෙන තියලා මේ කියන වීඩියෝස් බලන්න. මම ඇත්තට මේක ආරම්භක සමාජිකයෙක් වෙන්නත් පුළුවන්. පළවෙනි වීඩියෝ එක මම හිතන්නේ මම subscribe කරා.
මොකද මම ඒවියේෂන් ලවර් කෙනෙක්. ඒ වගේම මිලිටරි ඒවියේෂන් විශේෂයෙන්. ඒතකොට විවිධ ගුවන් යානාවල විවිධ කේපබිලිටිස් ඒවා සටන් කරන ආකාරය, ඒවා ස්ට්‍රැටජිස් මම අධ්‍යයනය කරනවා. ඉතින් මේ channel එක එකට කියාපු channel එකක්. මේකේ අපි ඒ කරන කෙනාගේ නම අපි දන්නේ නැහැ. GS කියලා තමයි හඳුන්වන්නේ, GrowlingSidewinder කියන එකේ GS. එතකොට මේ Sidewinder කියන්නේ මිසයිල් එකක්. එතකොට GrowlingSidewinder කියලා කියන්නේ සාමාන්‍ය මිසයිල් එකක් ඉස්සරහා යන එක heat seeking මිසයිල් එකක්. ඉස්සරහා තියෙන ප්ලේන් එකේ මොකක් හරි heat source එකකට එයා ලොක් වුණාට පස්සේ ඒකෙන් සද්දයක් එනවා නිකන් කරා ගාලා අන්නේ සද්දය ආවම අපිට මිසයිල් එක ෆයර් කරන්න පුළුවන්. ඒක තමයි යා channel එක නම යොදාගෙන තියෙන්නේ. ඉතින් මේකේ තියෙන්නේ මේ DCS කියන military simulation එක. එක ගේම් එකක් කියන්න බෑ ඇත්තට. මම ප්ලේ කරනවා DCS. ඒක ගේම් එකක් කියන්න බෑ. මොකද එච්චරට මේක ඇඩ්වාන්ස් මුළු entire aircraft එකේ cockpit එකේ හැම බටන් එකක්ම ඔයාලට ඔබන්න පුළුවන්. එක බටන් එකක් හරි වැරදි තිබ්බොත් ඔයාලට aircraft එක launch කරගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් එච්චරට detailed ඒක simulation game එකක්. ඉතින් මේ simulation game එක පාවිච්චි කරලා මෙයා real life scenario එකක් එයා ගොඩක් වෙලාවට මේ enact කරලා පෙන්නනවා. ඒ වගේම එයා hypothetical environments. එතකොට මේ වගේ fight එකකදී අපි කොහොමද හැසිරෙන්න ඕනේ? මේ වගේ planes දෙකක් මුණට මුණ හම්බුනොත් මොකද වෙන්නේ? F-22 ඉඳලා අතීතයේ තිබ්බ MiG-21 ඊටත් කලින් තිබ්බ F-86 Sabre වගේ ගුවන් යානා ගැනත් මෙයා කතා කරනවා. ඉතින් හරිම එක්සයිටිං channel එකක්. මේකේ විශේෂත්වය තමයි මෙයා මේක විස්තර කරන විදිය පොඩ්ඩක්වත් බෝරින් නෑ. හරිම ඉන්ටරැක්ටිව් සහ හරිම ආසයි බලන් ඉන්න. ෆිල්ම් එකක් බලනවා වගේ. එතකොට වැඩි වෙලාවකුත් නෑ වීඩියෝස්. පොඩි ෆිල්ම්ස් ගොඩාක් බලනවා වගේ අපිට මාර එන්ටර්ටේන්මන්ට් එකක් ගන්න පුළුවන්. ඕගොල්ලෝ මිලිටරි ඒවියේෂන් වලට ආස නම්. ඉතින් අපි බලමු මේකේ වීඩියෝස් කීපයක් මේගොල්ලන්ට පේනවා ඇති. එයා ප්ලේන් එක ඇතුලේ යනකොට එයා මොකද කරන්න කියලා හැමදේම එයා කරන හැම ස්ටෙප් එකක්ම විස්තර කර තමයි එයා මේ අපිට පෙන්වන්නේ මොකද වෙන්නේ කියලා. මේ තියෙන්නේ අර ළඟදී ඇමරිකාව මේ ෆයර් කරේ මිසයිල් එකක් මේ බැලුන් එකකට කට්ටියක් මේ බැලුන් එකක් උඩ යවලා ඒක ඇමරිකාව ෆයර් කරා මේ UFO එකක් කියලා හිතලා. ඒ කියන්නේ ඒගොල්ලෝ බැලුන් එකක් කියලා දන්නවා. නමුත් ඒකට ෆයර් කරානේ ඒක මේ වෙන රටකින් UFO එකක් කියලා හිතලා. නමුත් මේ තියෙන්නේ ඒක එයා එනක් කරලා පෙන්නනවා මොකද උනේ කියලා ඇත්තටම. හරි එතකොට එයා F-22 එකක් අරගෙන ගිහිල්ලා ඒක ෆයර් කරපු විදිය අපිට කරලා පෙන්නනවා. ඉතින් ඔන්න ඔය වගේ එක්සයිටිං දේවල් මේ කියන්නේ මේක රියල් ලයිෆ් සිටුේෂන් එකක් එයා හදලා තියෙන. එහෙම නැතුව නෝමල් එයා හිතලා හයිපොතෙටිකල් සිටුේෂන්ස් උත් ගොඩක් එයා එනක් කරනවා. ස්පෙෂල් මේ යුක්‍රේන් වෝ එකේ ගොඩක් බැටල්ස් එයා රීඑනක් කරා ඇත්තට වෙච්ච ඒවා. ඉතින් අපි ඊළඟ channel එකට යන්නේ. ඊට පස්සේ මම ආසම කරන channel එකක් තමයි මේ Charisma on Command. ඒතර Charisma on Command channel එක ගොඩක් කාලයක් තිස්සේ තිබ්බ channel එකක්. 6 million subscribers ලා ඉන්නවා. මේ channel එකේ විශේෂත්වය තමයි ඔයාලගේ presentation soft skills මේක soft skills build කරන්න තියෙන හොඳම channel එක. ආයේ ඒකේ කතා දෙකක් නැහැ. තැනකට ගිහිල්ලා හැසිරෙන්නේ කොහොමද? පිරිසක් ඉස්සරහා කතා කරන්නේ කොහොමද? කට්ටියව ඉම්ප්‍රෙස් කරන්නේ කොහොමද මීටින් එකකදී? එහෙම නැත්නම් අලුතෙන් පාටි එකකට ගියාම හැසිරෙන්නේ කොහොමද? ඒ වගේ මෙයා ප්‍රසිද්ධ චරිත හැසිරෙන විදිහ ඇනලයිස් කරලා අපිට ඒ ගැන report එකක් දෙනවා. මේ අවස්ථාවවලදී මේගොල්ලන්ගේ විශේෂත්වය මොකක්ද කියන එක. ඒ වගේම ඕනම තැනක කැපී පෙනෙන විදිහ ගැන එයාගෙන් අපිට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් Charisma on Command අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ බලන්න ඕනේ. especially ඔයගොල්ලෝ entrepreneurs ලා students ලා නම් presentations කරනවා නම් මොනියම් හෝ හේතුවකින් ඔයගොල්ලෝ සේල්ස් පැත්තේ ඉන්නවා නම් මාකටිං පැත්තේ ඉන්නවා නම් ඒ වගේම හියුමන් සයිකොලොජි සෝෂියොලොජි ගැන උනන්දුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම බලන්න ඕනේ channel එකක් Charisma on Command. එහෙනම් හරි. අද channel පහක් මම ඔයගලන්ට පෙන්නුවා මම use කරන මේ knowledge එක වැඩි කරගන්න. ඉතින් තව channels ගණනාවක් තියෙනවා. නමුත් මම මේ පහෙන් පටන් ගන්නම්. ඕගොල්ලෝ අදම ගිහිල්ලා ඔයගලන්ට කැමති area එකේ මේ වගේ channels දෙකක්වත් subscribe කරලා videos බලන්න පටන් ගන්න. අනිවාර්යයෙන්ම ඔයගලන්ගේ ජීවිතයේ YouTube වල ගෙවන වෙලාව ඵලදායී වෙයි. එහෙනම් අදට මම සමු ගන්නවා. අනිවාර්යයෙන් මගේ channel එක subscribe කරන්න. මේ වගේ videos ඔයගලන්ට දිගටම බලන්න අවශ්‍ය නැහැ.